ඉතින් අලුත් බයික් එකක් අරන් දුන්නා නංගි හසංක අයියා. අරන් දුන්නා කටේ දිව නොගෑවී කියන ලස්සන අරන් දුන්නා නෙමේ. අර මිනිහට ගෙදර ඉන්නත් එපා වෙන තරමට කියලා කියලා ගන්න නැති දෝතු කුමාරි. දැන් ඉතින් එහෙ කටු වයින්නවා ඉතින් මේ ගෑණිගේ. ලස්සනයි අක්කේ. අවුලක් නෑ නේද? අවුලක් නෑ අවුලක් නෑ. මේ මං එහෙනම් යන්නම් අක්කේ චමත් වැඩ ඇල්ලෙන වෙලාවනේ. පරිස්සමෙන් යන්න පාරේ වලවල්නේ අනේ. ඔය යන්නේ බලන් ඉන්න බැරිකමට අපි නොදන්න මොන රතන්න. වඳින්න කලින් නම් කිව්වේ කොහොමද? රන්දෝලාවෙන් කැන්දන් යන්නම් කියලා. රන්දෝලාව කෙසේ වෙතත් ත්‍රිවිල් එක යන රුපියල් 100ක් දීලා යන්නේ නෑ. ගෙදරුන් කෝච්චි ගත්තත් අපි යන්න ඕනේ බස් එකේ. මොකද චමත්? පොලිසියෙන් පන්නද්දි දුවන පික් පොකට් කාරයෙක් වගේ..